දස දහසක් සක්වළ කම්පා කළා වූ ඒ අසිරිමත් බුදුගුණයේ තේජසින් මේ උදාවන නව වසරේ ඔබේ සියලු පැතුම් මල්ඵල ගැන්වේවා. නවග්‍රහයන්ගේ බැල්මෙන් වන පීඩා, පෙර කරනා ලද අකුසල් දුරු වී මග තොටදී වන අනතුරු බිය සැක සම්පූර්ණයෙන්ම පහව යාවා. ඔබගේත් පවුලේ සැමගේත් සමස්ත ලෝකවාසීන්ගේත් කඳුළු පිසදා සිතට සැනසුම අරගෙන එන උතුම් තෙරුවන්ගේ සත්‍ය ක්‍රියාව මේ අලුත් අවුරුද්දේ ඔබටම පිහිට වේවා. මේ ඇසෙන බලගතු සෙත් ශාන්තිය අන්ධකාරය දුරු කර ඔබේ ජීවිතයේ නව පරිච්ඡේදයක් සාර්ථකව අරබන්නට මහත් වූ ආලෝකයක්ම වේවා. වෙන කෙනෙක් නැත යුද කරන්නට, පත්‍ර ලෙලදුන් මංගලම්. වෙන කෙනෙක් මට නැතැයි සිතමින් දස පෙරුම් සැදූ මංගලම්. හෙන හඬින් හඬ තැළූ මරසෙන් දස අතට හැරී මංගලම්. සෙනසුරාගෙන් පැමිණි උවදුරු දුරුවේය ජය මංගලම්. රාහු දැක ආපසු නොගොස් ශ්‍රී පාද නික්මෙව් මංගලම්. රාහු අසරිඳු එබල රජුවේ ලොවට වැඩමෙව් මංගලම්. රාහුලත් කුමරුත් කෙනෙක් වත් ඇතැයි නොසිතූ මංගලම්. රාහුගෙන් වන අපල උවදුරු දුරුවේය ජය මංගලම්. ධාතු දාගැබ් වෙහෙර මහියං ගණයේ පිහිටෙව් මංගලම්. ධාතුනා ලොව නා රජුන් පරීක්ෂා කළ ජය මංගලම්. ධාතු දළදා තුනුරුවන්ගේ බලෙන් වේ ජය මංගලම්. කේතුගෙන් වන අපල උවදුරු දුරුවේය ජය මංගලම්. සමත සිරිමත දියත මහා දෙව් නමින් පළවන බලෙහි අසමන. වඳිමි ඔබේ පද මලකි පහනකි සිරස පුද කොට නළල තබමින. අනක දුකකිනි පෙළෙන අප හට සිතැඟි ඉටු කර කැමැති විලසින. සැපත සලකනු මැනවි දෙවියනි අපල ග්‍රහ දොස් ඉවත හරිමින.. ඉඳුල් නිල් මිනි පැළඳ ගෙල වට දවස තෙවිටක් බලන ලකහන නිමල මුනි දොනි වඳිමි ඔබේ පද ගැතිව ඉඳ හැම දිනක බැතියෙන්. ගෙදර සැමහට පැමිණි ග්‍රහා දොස් සමග අනවින දුරැර හරිමින සැපත සලසනු මැනවි දෙවියනි ග්‍රහ අපල දොස් ඉවත හරිමින. රවිඳු සඳු කුජ බුදුහු ගුරු කිවි ශනිද රාහුද කේතු නම් එතැන බලවත් නවක් ග්‍රහ දෙවි මෙපින් ගනු මැන සන්තොසින්. ගතද ඇති සැම රෝග දුරු කර අප සැමට ජය මංගලම් සතද ආයුෂ සලස්වනු දින දිනේ දින ජය මංගලං. අරුණ වේලෙහි බුදුව මුනි රජ දහම් දෙසු ජය මංගලම් දරුණු දසවතු ධර්ම බලයෙන් දුරු කරපු ජය මංගලම්. වරුණ පරසතු මදාරා මල් ඇටමිටක් පිදු මංගලම් ඉරුගේ අපලය එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්. පිදුව දෙගුරුන් දෙයත් බැඳ බමුණාට වෙසතුරු මංගලම්. සඳුගේ විමනේ එමුනි වරුණේ ඇන්ද සඳ ජය මංගලම්. ඉඳුව යහනක යශෝදර සඳ මහණ වුනි ජය මංගලම්. සඳුගේ අපලය එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්. දගරලා සිටි නා රජුන් පිට වැඩම සිට ජය මංගලම්. සඟද සැරියුත් දෑ සඟවුවන් පිරිවැරූ ජය මංගලම්. සඟද දෙදෙනා 500ක් රහතුන් සමග වැඩි මංගලම්. අඟහරුගේ දොස් එමුනි බලයෙන් දුරු වේය ජය මංගලම්. ඉඳන් ඔත් පල දෙනෙත් නැති මව්පියන් රැකි ජය මංගලම්. අදහසින් දැඩි කරන මව්පිය දුකක් නොම දුන් මංගලම්. බුදුන් ගිරිමේ කළා ඇතෝ දමනය කළේ ජය. මංගලම්. බුදහුගෙන් වන අපල උවදුරු දුරු වේය ජය මංගලම්. රහස් උමගය කපපු මහෞෂධ පඬිතුමා ජය මංගලම්. දහස් සියයක් සෙනඟ එනුවර යුදෙන් ගැලවුණ මංගලම්. දහස් ශ්‍රාවක පාලි ධර්මය නිපුණ කළ ජය මංගලම්. බ්‍රහස්පතිගෙන් පැමිණි උවදුරු දුරු වේය ජය මංගලම්. අකුරු ධර්මය ලොවට පූජිත කරපු ජයසිරි මංගලම්. අකුරු නිපුණව එසිව් සැට ශිල්පයන් දැරූ ජය මංගලම්. අකුරු පළමුව මැවූ මුනි දුන් බලෙන් වේ ජය මංගලම්. සිකුරුගෙන් වන අපල උවදුරු දුරු වේය ජය මංගලම්.